කෘෂි කර්මාන්තය සහ සත්ත්ව පාලනය කියන්නේ එකින් එකට බැඳුණු විෂයන් දෙකක්. විෂයන් දෙකක් කියන්න බෑ එකම විෂයක් වගේ. බොහෝ වෙලාවට කෘෂි කර්මාන්තයෙන් එන අතුරුඵල තමයි අපි සත්ත්ව පාලනයේදී ආහාර හැටියට පාවිච්චි කරන්නේ. උදාහරණයක් ගත්තොත් එහෙම අපි සහල් නියුඩු. එහෙම නැත්නම් අපි පුන්නක්කු වර්ග, සෝයා පුන්නක්කු, ඒතර පොල් පුන්නක්කු, ඒ වගේ පුන්නක්කු වර්ග. ඒ වගේ දේවල් තමයි බොහෝ වෙලාවට අපි සත්ත්ව පාලන අංශයට සඳහා යොදා ගන්න අමුද්‍රව්‍යයට යොදාගන්නේ. දැන් අද රටේ තියෙන තත්ත්වයක් එක්ක අපි දන්නවා කෘෂි කර්මාන්තයෙන් අපිට ඒ කෘෂි නිෂ්පාදන අඩු වෙනවා වගේම සත්ත්ව පාලනයේ දෙන අයට ඒ සත්ත්ව පාලනට අවශ්‍ය කරන ආහාර නිපදවා ගන්න අවශ්‍ය කරන අමුද්‍රව්‍ය ගන්න වෙලා තියෙන්නේ ඉතාමත් අධික මිලකට. ඉතින් ලෙස්ලිස් ඇග්‍රෝ ආයතනයේ හැටියට අපි ප්‍රධාන වශයෙන් සත්ත්ව පාලනය සහ කෘෂිකර්මය කියන දෙකේම යෙදෙන ආයතනයක් හැටියට ඔබ දන්නවා අපි දිගින් දිගටම කතා කරුවා අපි විශේෂයෙන්ම කතා කරන දේ තමයි වර්මි කොම්පෝස්ට්. එහෙම නැත්නම් ගැඩවිල් පණුවන්ගෙන් යොදාගෙන කොහොමද මේ පෝර නිෂ්පාදනය කරගන්නේ කෘෂිකර්මාන්තයට ඉතාමත් අගනා පෝර එකක් කොහොමද අපි නිෂ්පාදනය කරගන්නේ කියලා. එතකොට ඒකත් එක්කම අපි බැලුවා දැන් වර්මි කොම්පෝස්ට් නිෂ්පාදනය එහෙම නැත්නම් ගැඩවිල් පණු පෝර නිෂ්පාදනයේදී අපිට සමහර අපද්‍රව්‍ය තියෙනවා භාවිතා කරන්න බැරි දේවල්. උදාහරණයකට ගත්තොත් එහෙම අපිට ඉඳුල් වගේ දේවල් එහෙම නැත්නම් සමහර අපද්‍රව්‍ය කාබනික අපද්‍රව්‍ය අපිට වර්මි කොම්පෝස්ට් සඳහා යොදා ගන්න බෑ. නමුත් අපි මෙතනදී කල්පනා කරුවා ඒ වගේ අපිට යොදා ගන්න අමාරු එහෙම නැත්නම් නොහැකි අපද්‍රව්‍ය යොදාගෙන ඊට අමතරව සත් අපද්‍රව්‍ය තියෙන අපිට සූකරයෙන්ගේ ගොම වගේ දේවල් ඒ වගේ දේවල් පාවිච්චි කරලා අපිට පුළුවන් ද කියලා තවත් ක්‍රමයකට මේ සත්ව ආහාර නැතුව සත්ත්ව පාලනයේ පැත්තෙන් තියෙන ප්‍රශ්නයකට උත්තරයක් දෙන්න. ඒ වගේම අපිට වර්මි කොම්පෝස්ට් සඳහා භාවිතා කරන්න බැරි ඒ කාබනික අපද්‍රව්‍ය නැවත ආපෝසරයක් පෝරක් බවට පත් කරගන්න පුළුවන්ද කියලා. ඉතින් දැනට ඒ ගැන හොයාගෙන යද්දි මේ ලෝකයේ විශේෂයෙන්ම දියුණු රටවල සහ බොහෝ රටවල දැනට මේ බ්ලැක් සෝල්ජර් ෆ්ලයි එහෙම නැත්නම් අපි සිංහලෙන් කියනවා කළු සොල්දාදු මැස්සා. මම හිතන්නේ හරියටම සිංහල වචනයක් නෑ ඒකට. නමුත් අර අපි ඉංග්‍රීසි වචනේ අපි ඒක පරිවර්තනය කරුවොත් බ්ලැක් සෝල්ජර් ෆ්ලයි කියන එක අපිට ඒ විදිහට කියන්න පුළුවන්. ඒ මැස්සව යොදාගෙන මේ මැස්සගෙන් ලැබෙන බිත්තර වලින් හැදෙන කීටයකින් අපිට සත්ව ආහාරයක් ඒ වගේම හොඳ පොහොර එකක් හදාගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඉතින් ඒ ක්‍රමය ගැන අපි ඉදිරියේදීත් අපි මේ පිළිබඳව ඔබට වැඩි විස්තර ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මූලිකවම ගත්තාම මේ බ්ලැක් සෝල්ජර් ෆ්ලයි අපි කෙටියෙන් හඳුන්වනවා BSF කියලා. ඒ BSF එහෙම නැත්නම් මේ බ්ලැක් සෝල්ජර් ෆ්ලයි කියන මැස්සා ඊටමත් කුඩා කාලයක් කෙටි කාලයක් ජීවත් වෙන මිනිස්සුන්ට එහෙම නැත්නම් අපිට අනිත් මේ අපේ ජනතාවට කිසිම රෝගකාරකයක් බෝ නොකරන මැස්සෙක්. ඉතින් ඒ හින්දා මේ මැස්සත් එක්ක අපිට ගනුදෙනු කරද්දී බය වෙන්න දෙයක් නැහැ. ඉතින් ඒ වගේම අපිට වටිනා පොහොර එකක් අපි කියනවා මේ BSF වලින් හදන එහෙම නැත්නම් බ්ලැක් සෝල්ජර් ෆ්ලයි භාවිතා කරලා හදන අපිට එකක් තමයි කීටය අපිට පාවිච්චි කරන්න පුළුවන් සත්ව ආහාරයක් හැටියට විශේෂයෙන්ම අර අපි කියනවා මොනෝගැස්ට්‍රික් කියලා. එහෙම නැත්නම් ඒක ආමාශික සත්තුන්ට ඒ කියන්නේ කුකුලන්ට, තාරාවන්ට, ඒ වගේම ඌරන්ට, ඒ වගේම මත්ස්‍යයින්ට ආහාරයක් හදාගන්න අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම එහිදී නිෂ්පාදනය වෙන පෝර එක අපි ඉංග්‍රීසියෙන් කියනවා ඉන්සෙක්ට් ෆ්‍රස් එහෙම නැත්නම් BSF ෆ්‍රස් කියලා. ඒක අපිට ඉතාමත් අගනා පොහොර එකක් හැටියට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම දැනට ලෝකයේ විද්‍යාත්මක පරීක්ෂණ කිරීගෙන යනවා මේ BSF ෆ්‍රස් කියන එක. එහෙම නැත්නම් මේකෙන් ලැබෙන පොහොර එක අපිට බයෝපෙස්ටිසයිඩ් එකක් හැටියට. ඒ කියන්නේ අපිට කාබනික කෘමි විකාශකයක් හැටියට භාවිතා කරන්න පුළුවන් කියලා. ඒ ගැනත් දැනට ලෝකයේ පරීක්ෂණ විශාල සංඛ්‍යාවක් කෙරීගෙන යනවා. ඒකෙදි හොයාගෙන තියෙන කරුණු ගැන ඉදිරියේදී අපි ඔබට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේක ඉතාමත් වටිනා දෙයක් අපේ රටේ මේ ඇතිලා තියෙන ප්‍රශ්නත් එක්ක අපිට මේ වෙලාවේදී එළියට ගන්න පුළුවන් නම් මේක අරගෙන මේක ප්‍රචලිත කරන්න පුළුවන් නම් ඉතින් අපි ආපෝසරයක් ඉදිරියේදී මේ පිළිබඳ විශේෂ වීඩියෝ කීපයක් ඔබට ගේන්න බලාපොරොත්තු වෙනවා. අපි ඒ වීඩියෝ එකදී නැවතත් හමු වෙමු. අපේ ලෙස්ලිස් ඇග්‍රෝ ආයතනයේ දැනට ලංකාවේ තියෙන පිළිගත් විශ්වවිද්‍යාල සමග එක්ව වෙලා මේ පිළිබඳව ගොඩක් පරීක්ෂණ කටයුතු කරගෙන යනවා. ඉතින් කවුරු හරි ඉන්නවා නම් සත්ත්ව පාලනයේ යෙදෙන්න බලාපොරොත්තු වෙමින් ඒ වගේම මේ සත්ත්ව පාලනයේ යෙදෙද්දි මේ වගේ දැනට තියෙන අර්බුදයත් එක්ක සත්ත්ව පාලනයේදී අවශ්‍ය කරන ආහාර ලබා ගන්න අපහසුකම් ඉන්නවනම් ඔබට පුළුවන් අපිට කතා කරලා අපගේ විස්තර දැනගන්න. ඉදිරියේදී මේ පිළිබඳවත් අපේ ආයතනය මගින් පුහුණු වැඩසටහන පවත්වලා මේක මේ රටේ ව්‍යාප්ත කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් ආපහු දවසකදී ඔබ හමු වෙන්න ඔබට සුබ දවසක්.